ආයුබෝවන් බයිනරි කැම්පස් එකේ ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඔන්න ඉතින් අදත් අරගෙන ඇවිල්ලා තියෙන ඔයාලට අලුත් ට්‍රේඩින් ස්ට්‍රැටජි වීඩියෝ එකක්. ඉතින් ආ ස්ට්‍රැටජි එකට යන්න කලින් මතක් කරනවා තාම ඔයා බයිනරි කැම්පස් YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම ගිහලා subscribe කරලා එහා පැත්තේ bell icon එක click කරන්න. ඒ වගේමයි මේ වීඩියෝ එක බලලා ඉවර වෙලා අපේ channel එකේ අනිත් වීඩියෝස් උත් බලන්න. ඔයාලට ඉගෙන ගන්න ගොඩක් දේවල් අපේ channel එකේ ඇති කියන විශ්වාසය මට තියෙනවා. ඒ නිසා අනිවාර්යෙන් මේක බලලා අපේ අනිත් වීඩියෝස් උත් බලන්න. ඒ වගේම තමයි මේ වීඩියෝස් බලන හැමෝටම තෑන්ක් කරන්න ඕනේ. විශේෂයෙන්ම අපි කලින් වීඩියෝ එකේදී කිව්වා ඔයාගේ යාළුවෝ දෙන්නෙකුට අපේ channel එක යවන්න, යවලා එයාලට කියන්න අපේ channel එක subscribe කරන්න කියලා. ඉතින් ඒක මම හිතුවටත් වඩා ගොඩක් අය කරලා තිබ්බා. ඉතින් ඒකට ගොඩක් thank you. හරි අර හදවතින් මෙද්දී එහෙම තමයි කියන්න වෙන්නේ නේ. ගොඩක් thank you. මොකද සමහර අය හිටියා මම බලාපොරොත්තු වුණාට වඩා දේවල් කරලා තිබ්බා. මට ඒ කට්ටිය WhatsApp through එවලා තිබ්බා. යාළුවන්ට share කරපුවා, යාළුවෝ subscribe කරපුවා. සමහර අය හිටියා subscribersලා 10කට වඩා අරන් දීපු අය. ඉතින් ඒ අයට ගොඩක් ස්තුතිවන්ත වෙනවා. ඉතින් මම බලාපොරොත්තු වුණාට වඩා දේවල් දීපු ඔයාලටත් ඔයාලා බලාපොරොත්තු වුණාට වඩා දේවල් මම දෙනවා. හරි. ඉතින් ඒ අයට මම කියන්න කැමති ඔයාලට මොනවා හරි ට්‍රේඩින් සම්බන්ධව ප්‍රශ්නයක් තියෙනවා නම් ඔයාලා ඔය මට එවපු එකෙන්ම මැසේජ් කරලා අහන්න. හරි. කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයාලා වෙනුවෙන් ඕන සපෝට් එකක් දෙන්න මම ඉන්නවා. හරි. ඉතින් ඒකට ආපහු සැරයක් තෑන්ක් කරනවා. මොකද මම බලාපොරොත්තු වුණාට වඩා ගොඩක් දේවල් ගොඩක් අය කරලා තිබ්බා. ඒකට thank you very much. හරි. කලින් වීඩියෝ එක අපි ගොඩක් කතා කරා. ඒ නිසා මම හිතුවා මේ වීඩියෝ එක ටිකක් අඩුවෙන් කතා කරන්න ඕනේ කියලා. ඒ නිසා අපි අද අපේ ට්‍රේඩින් ස්ට්‍රැටජි එකට. ඉතින් මේ ට්‍රේඩින් ස්ට්‍රැටජි එක කියන්න ඕන හොඳට බලාගන්න මේ ට්‍රේඩින් ස්ට්‍රැටජි එක හොඳ කල්පනාවෙන් කරන්න ඕනේ ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක්. මොකද මේකෙදි වාට තියෙනවා දේවල් දෙකක් කරන්න. එකක් තමයි එන්ට්‍රි පොයින්ට් එකේදී හිතන්න ඕනේ. හිතලා ඉක්මනට ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න ඕනේ. ඉතින් මේ දෙකම එකවරේ කරන්න නම් ඔයාගේ ස්පීඩ් එක හොඳට හදා ගන්න ඕනේ. ඒ නිසා මේක හොඳට ප්‍රැක්ටිස් කරලා රියල් එකේ කරනවා නම් කරන්න. හරි? අපි එනයන් අද අපේ ට්‍රේඩින් ස්ට්‍රැටජි එකට. අපි මේකෙදී මුලින්ම මාකට් එක සිලෙක්ට් කරගන්න ඕනේ. මෙන්න මේ ඩෙරිව් වල සින්තටික් වල තියෙන volatility 50 ඉන්ඩෙක්ස් එක. අපි මෙතනදී volatility 50 ඉන්ඩෙක්ස් තමයි තෝරගන්නේ. ට්‍රේඩින් මෙතඩ් එක විදිහට අපි even odd තමයි සිලෙක්ට් කරගන්නේ. ඩියුරේෂන් එක 1 tick. ස්ටේක් එක හැමදාම මතක් කරනවා කලින් වීඩියෝ එකේ ස්ටේක් එක ගැන ගොඩක් කතා කරා. ඉතින් ඒ වීඩියෝ එක බලන්න මම මේ දකුණු පැත්තේ උඩින් දාලා තියෙන මේ වීඩියෝ එකේ link එක ඔයාලට මේ වීඩියෝ එක බලන්න පුළුවන්. ඉතින් මම මෙතනදී ස්ටේක් එක දැනට දාගන්නේ නැහැ. ස්ටේක් එක දාගද්දී හරිම කල්පනාවෙන් දාගන්න. මොකද ඔයා ප්‍රොෆිට් කරන ගාන සහ ලොස් වෙන ගාන තීරණය වෙන්නේ මෙන්න මේ ස්ටේක් එක මත. හරි. දැන් මාකට් එක හරි, ට්‍රේඩින් මෙතඩ් එක හරි, ඩියුරේෂන් එක හරි ඔයා ස්ටේක් එක දාගන්නවා නම් ස්ටේක් එකක් දාගෙන ඉවරයි. හරි. දැන් අපි බලමු මේකේ ට්‍රේඩ් එකකට කොහොමද එන්ටර් වෙන්නේ කියලා. මේකෙදි ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්නේ මෙන්න මෙහෙමයි. ඔයාලට පේනවා ඇති මේ තියෙන්නේ volatility 50 ඉන්ඩෙක්ස් එකේ ඉන්ඩෙක්ස් ප්‍රයිස් එක. නැත්නම් මාකට් ප්‍රයිස් එක. ඉතින් මෙන්න මේ මාකට් ප්‍රයිස් එකේ අවසාන ඉලක්කම් දෙක තමයි අපි බලන්න ඕනේ. දැන් මෙතන අවසාන ඉලක්කම් දෙක මොකද්ද තියෙන්නේ? 6 තියෙනවා. 6 කීය තියෙන්නේ? 5 තියෙනවා. අපි මේ අවසාන ඉලක්කම් දෙක එකතු කරන්න ඕනේ. මේක මේ ඩිජිට් එක ආපු ගමන් එකතු කරන්න ඕනේ. හරි. ඉතින් කල්පනා කර ඉන්න බෑ. හරි. 6යි 5. 6යි 5 මේ දෙක එකතු කරනවා කීයද උත්තරේ? 11. 6යි 5යි 11යි. 11 කියන්නේ even number එකක්ද odd number එකක්ද? 11 කියන්නේ even කියන්නේ ඉරට්ටේ, odd කියන්නේ ඔත්තේ. එහෙනම් 11 කියන්නේ ඔත්තේ සංඛ්‍යාවද ඉරට්ටේ සංඛ්‍යාවද? ඔත්තේ සංඛ්‍යාවක්. එහෙනම් 11 කියන්නේ මොන නම්බර එකක්ද? odd. එහෙනම් මේ වෙලාවේදී අපි purchase එකක් ගන්නවා digit odd එකක්. හරි? ඔන්න ඔය විදිහට තමයි අපි මේකෙදී digit odd එකක් ගන්නෙ. ඉතින් මේක මම කරාදී තව ඔයාලට හොඳට පැහැදිලි වෙයි. දැනට ඔයාලුවේ තියාගන්න ඕනේ මෙන්න මේ අවසාන ඉලක්කම් දෙක එකතු කරන්න ඕන. එකතු කරලා ඒ එකතු කරලා එන නම්බර එක ඔත්තේ සංඛ්‍යාවද ඉරට්ටේ සංඛ්‍යාවද කියලා බලලා ඔයා මෙතනින් even හරි odd හරි
සිලෙක්ට් කරන්න ඕන ඒ අදාළ නම්බර්ස් දෙක එකතු අනුව. හරි. අපි තව එකක් බලමු. හරි. දැන් ගත්තොත් එහෙනම් අවසාන ඉලක්කම් දෙක කීයද තියෙන්නේ? 8යි 8. හරි. 8යි 8යි කීයද? 8 එකතු කරනවා. ආයෙත් 8 8යි 8 එකතු කරාම කීයද? 16යි. 16 කියන්නේ ඔත්තේ සංඛ්‍යාවද ඉරට්ටේ සංඛ්‍යාවක්ද? even නේ ඉරට්ටේ. එහෙනම් මේ වෙලාවේදී පර්චේස් කරන්නේ මොකද්ද? ඩිජිට් even එකක් පර්චේස් කරනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේකෙදි ට්‍රේඩ් වලට එන්ටර් වෙන්න තියෙන්නේ. තව වැදගත් දෙයක් තියෙනවා. ඒ තමයි දැන් මේ වගේ එකක් කරද්දී ඔයාට even ද odd ද පර්චේස් කරන්න කියලා හිත ඉන්න බෑ. හරි දැකපු ගමන් එන්ටර් වෙන්න ඕනේ. ඒතකොට මේක කරද්දී ඔයා දෙකම පර්චේස් කරන්න යන්න එපා එකවරේ. එක්ක ඔයා even එකක් පර්චේස් කරන්න නැත්නම් ඔයා odd එකක් පර්චේස් කරන්න. ඔය දෙකෙන් එකක් තමයි අපිට එකවර එක පර්චේස් කරන්න පුළුවන් වෙන්නේ. එතකොට අපි දැන් තෝරගන්න ඕනේ even එකක් පර්චේස් කරන්නද එහෙම නැත්නම් odd එකක් පර්චේස් කරන්නද? කොහොමද අපි ඒක තෝරගන්නේ? ඒක තෝරගන්න ඔයාට පුළුවන් මෙන්න මේ LDS එක පාවිච්චි කරන්න. last digit stats මේක පාවිච්චි කරන්න පුළුවන්. කොහොමද මේක පාවිච්චි කරන්නේ? ඔයා එන්න LDS කියන එකට. හරි. ඔයා ඇවිල්ලා බලන්න මේ වෙලාවේදී percentage සාමාන්‍යයෙන් වැඩි ඔත්ත සංඛ්‍යාවලද ඉරට්ටේ සංඛ්‍යාවලද? ඔයාට වැඩි ඔත්ත සංඛ්‍යාවද ඉරට්ටේ සංඛ්‍යාවද කියලා හොයාගන්න බැරි නම් මොකද කරන්න ඕනේ? මොකද කරන්න ඕනේ? කරන්න එපා ට්‍රේඩ්. හරි. ඔයාට ඒක තේරුම් ගන්න පුළුවන් වෙලාවක් එනකන් ඉන්න ඕන. දැන් මේ වෙලාවේ ගත්තොත් එහෙනම් අපි ඔත්තේ සංඛ්‍යාවද පර්චේස් කරන්න ඕන ඉරට්ටේ සංඛ්‍යාවද? ඔයාට පේනවා වැඩි වෙලා තියෙනවා 1. හරි. ඊළඟට වැඩි වෙලා තියෙනවා 5. ඊළඟට වැඩි වෙලා තියෙනවා 7. ඊළඟට වැඩි වෙලා තියෙනවා 8. මොකද දෙන්නේ? දැන් මේක මෙහෙමයි. හරි. දැන් මෙතන මං නම්බර්ස් 4ක් වාට මේවා කරානේ. ඉතින් මේකේ 4ක්ම එන්න ඕනේ නැහැ. හරිද? නම්බර්ස් 3ක් විතර ආවට ප්‍රශ්නයක් නැහැ. හැබැයි ඔයා තේරුම් ගන්න ඕන 8 කියන්නේ percentage එක වැඩි නම්බර් එකක තියෙන එකක්. කියන 8 නේ? ඒතර 8 කියන්නේ ඉරට්ටේ සංඛ්‍යාව. ඒතර දැන් මේවා ඔත්තේ සංඛ්‍යාව. ඒතර මේ වෙලාවේදී 8 එන්නත් chance එක වැඩි. ඒතර මේ වගේ වෙලාවක පුළුවන් නම් ඔයා නොකර ඉන්න. හරි? මේක අපිට බැලුවාම තේරෙන්න ඕන මෙන්න මේ නම්බර්ස් වල percentage වැඩි. හරි දැන් මෙතන බලන්නකෝ. ඔන්න ආයි බිඳුව වැඩි වුණා. හරි දැන් මෙතන 5යි 7යි තියෙන්නේ. දැන් මේක සාමාන්‍යයෙන් තව ටිකක් අඩු වුණා නම් බිඳුව අපිට පුළුවන් මෙතනදී ට්‍රේඩ් වලට එන්ටර් වෙන්න. හරි. දැන් වෙලාව යන නිසා මේකවා තේරුම් ගන්න මේක බැලුවාම ඔයාට අයිඩියා එකක් එන්න ඕනේ මෙන්න මේ නම්බර්ස් ඔත්තේ හෝ ඉරට්ටේ even හෝ odd දෙකෙන් එකක් වැඩි වෙලා තියෙනවා කියලා. එහෙම වැඩි වෙලා තියෙනවා කියලා තේරෙන්නේ නැත්නම් ඔයාට ඒ වෙලාවේ ට්‍රේඩ් කරන්න එපා. ඒක තේරෙනකම් මේක දිහා පොඩ්ඩක් බලාගෙන ඉන්න. ඒ බලාගෙන ඉඳලා ඔයාට තේරෙනවනේ. හරි අපි හිතමු දැන් odd numbers තමයි percentage එක වැඩි කියලා. හරි odd numbers එනවා ප්‍රවණතාවය වැඩි. එහෙනම් ඔයා odd ආවොත් විතරයි purchase කරන්නේ. odd එන්න නම් මොකද වෙන්න ඕනේ? මේ දෙකේ එකතුව මොකක් වෙන්න ඕනේද? ඔත්තේ සංඛ්‍යාවක් එන්න ඕනේ. මම තව පොඩි ටිප් එකක් කියලා දෙන්නම්. මේක මේ ගණන් වලදී උගන්වන දෙයක්. ඔත්තේ සංඛ්‍යාවක් එන්න නම් හරි ඔත්තේ සංඛ්‍යාවක් එන්න මේ වගේ දේවල් අපි දැනගෙන හිටපුවාම අපිට වැඩේ කරන්න ලේසි. මෙතන මේ දෙක එකතු ඔත්තේ සංඛ්‍යාවක් එන්න නම් මේ නම්බර්ස් දෙක මොකද වෙන්න ඕනේ? දැන් 7යි 5යි කීයද? 7යි 5යි 12යි. හරි. ඒ කියන්නේ ඉරට්ටේ. ඔත්තේ සංඛ්‍යාවක් එන්න නම් මෙන්න මේ දෙකෙන් එකක් even වෙලා අනිත් එක odd එකක් එන්න ඕනේ. එතකොට තමයි ඒක දෙකෙන් බෙදෙන්නේ නැති සංඛ්‍යාවක් වෙන්නේ. තේරුණාද? මේ දෙකම odd numbers ආවොත් ඒ දෙක එකතු වෙන්නේ ඉරට්ටේ සංඛ්‍යාවක්. ඒ වගේම තමයි දෙකම even numbers දෙකක් ආවොත් ඒත් එන්නේ ඉරට්ටේ සංඛ්‍යාවක්. හරි. ඔන්නෝකත් ඔළුවේ තියාගන්න. එතකොට ඔයාට ලේසි මේ වැඩේ කරන්න. හරි. අපි දැන් ට්‍රේඩ් කීප් එකට එන්ටර් වෙමු. අපි odd numbers තමයි purchase කරන්නේ. ඉතින් අපි අද ඩොලර් 27ක් තමයි ප්‍රොෆිට් කරන්න බලාපොරොත්තු වෙන්නේ. මට ටිකක් හිතුණා වැඩිපුර හොයන්න ඩිමෝ එකේ නිසා ප්‍රශ්නයක් නැහැ. ඩොලර් 27ක් තමයි ප්‍රොෆිට් කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මම මේකෙදි ට්‍රේඩ් 4ක් තමයි වින් කරන්න බලාපොරොත්තු වෙන්නේ ට්‍රේඩ් 10ක් ඇතුළත. ඉතින් මට මේකේ chance එක තියෙනවා ට්‍රේඩ් 6ක්ම lost වෙන්න. මොකද ට්‍රේඩින් කරද්දී අපි හැම වෙලෙම දැනගන්න ඕන දෙයක් තමයි තේරුම් ගන්න ඕන දෙයක් තමයි අපිට කවදාවත් හැම ට්‍රේඩ් එකම ප්‍රොෆිට් කරන්න බෑ.
හරි දැන් මම මේකෙදි වැඩිපුර ප්‍රමාණයක් loss වෙයි කියන බලාපොරොත්තුවෙන් තමයි trade කරන්නේ. trade 10න් 4ක් තමයි මට profit කරගන්න තියෙන්නේ. අපි එහෙනම් බලමු පළවෙනි trade එක දාලා මම පළවෙනි trade එක ගන්නේ 13යි 796න්. ඩොලර් 27ක් තමයි මම මෙතනදී profit කරන්න බලාපොරොත්තු වෙන්නේ. හරි. දැන් මම මේ ටික බලනවා. මේ ටික බලලා මම decide කරනවා මේ වෙලාවේදී දැන් මේක හරියටම කියන්න බෑ මොකද 3 5 8 2 මේ ඔක්කොම වැඩි වෙලා තියෙන්නේ. හරි. ඒතකොට මේ වෙලාවේදී හරියටම decide කරන්න බෑ. හැබැයි අපි demo එකේ කරන නිසා මම decide කරනවා මේ වෙලාවේදී even number එකක් purchase කරන්න. හරි. even number එකක් ආවොත් තමයි මේ දෙක එකතුව මම trade එකකට එන්න වෙන්නේ. හරි. මම ලෑස්ති වෙලා ඉන්නම් 0.7යි බෑ 9.1යි 10යි. ඔන්න මම trade එකට එන්න උනා. ඔන්න ඔයාලට පේනවා ඇති පළවෙනි trade එක අපි profit කරා. එහෙනම් මම management එකට ඇවිල්ලා මගේ result එක දාගන්නවා. ඊළඟට 9යි 7.12න් තමයි මගේ trade එක ගන්න තියෙන්නේ. තව trade 9ක් තියෙනවා. මෙන්න මේ 9 ඇතුළත. හරි. මේ trade 9 ඇතුළත 3ක් තමයි මට win කරන්න තියෙන්නේ. 133ක accurate එකක් තමයි මට මගේ session එක complete කරන්න අවශ්‍ය වෙන්නේ. 9යි 12න් ගමු අපි ඊළඟ trade එක. copy වුණා. හරි. අපි last වෙලා යමු. මම තාමත් even number එකක් තමයි purchase කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඔන්න 5 පොඩ්ඩක් වැඩි වෙලා තියෙනවා දැක්කද? දැන් ඒ හැම වෙලේම even එකම ගන්න බෑ. මේක මාරුනොත් ගන්න වෙනවා. මම තාම even එකක් තමයි purchase කරන්නේ. හරි අපි බලාගෙන ඉමු. 6යි 7යි 13යි ගන්න බෑ. 1යි 8යි 9යි ගන්න බෑ. 5යි 1යි 6යි ඔන්න මම trade එකට වුණා. ඔන්න බිඳුව තමයි ආවේ. හරි. ඔන්න ඒ trade එකත් අපි profit කරා. එහෙනම් මම මෙතෙන්ට ඇවිල්ලා result එක දාගන්නවා trade එක win කරා කියලා. හරි දැන් ඔයාලට තේරෙනවා ඇති මේක කොහොමද කරන්න කියලා. ඒ වගේම තමයි ඔයාලට තේරෙනවා ඇති ඔයාගේ speed එක කොච්චර මේකට වැදගත්ද කියලා. මොකද අර numbers දෙක දැකපු ගමන් ටක් ගාලා ඔයාගේ ඔළුවට calculation එක එන්න ඕනේ. එහෙම නැත්තම් අමාරුයි. හරි ඒ නිසා අර ස්පීඩ් එක පුළුවන් තරම් හදාගන්න. දැන් මුල් ටිකේ ස්පීඩ් එක එන්නේ නැති වෙයි. අපෝ මේක හරියන්නේ නැහැ මට බෑ කියලා නවත්තන්න එපා. බෑ කියලා හිතුවොත් බෑම තමයි. හරිද? කොහොම හරි කරන්න. ඔක ටික දවසක් කරද්දි උපරිම දවසක් විතර යද්දි ඔක ඔයාට පුළුවන් වෙනවා. 4:47න් තමයි ඊළඟ ට්‍රේඩ් එක ගන්න තියෙන්නේ. මැනේජ්මන්ට් එක මොකද කියන්නේ අපිට? 125ක ඇකියුරේට් එකක් තමයි අපිට ඕන වෙන්නේ. ට්‍රේඩ් 8න් දෙකක් තමයි වින් කරන්න තියෙන්නේ. හරි. අපි ඊළඟ ට්‍රේඩ් එක දාමු 4:47න්. ඔන්න දැන් ආපහු ඔඩ් වලට ඇවිල්ලා වගේ මට පේනවා. හැබැයි මේ අට තාමත් වැඩි. හරි. මම තාමත් even එකක් තමයි purchase කරන්නේ. බලාගෙන ඉමු. 0.2 මම ගන්න නැහැ ඒකෙදි 4.1යි 5යි ගන්න බෑ. 7යි 4යි ගන්න බෑ. 8යි 3යි 11යි ගන්න බෑ. 2යි කීයද? 2යි 2යි. හරි. දෙක කියන්නේ මොන නම්බර් එකක්ද? even නම්බර් එකක්. ඉතින් මම මෙතනදී even එක තමයි purchase කරේ. හරි. ඒ trade එකත් අපි profit කරා. මම මෙතෙන් ඇවිල්ලා result එක දාගන්නවා trade එක win කරා කියලා. 1.25න් ගමු අපේ ඊළඟ trade එක. ඉතින් අපිට තව එක trade එකයි win කරගන්න තියෙන්නේ. අපි බලමු මේ trade එක මොනවා වෙයිද කියලා. මම මෙතෙන් ඇවිල්ලා stake එක දාගන්නවා. දැන් මේ වෙලාවේදී ඔන්න අපිට පේනවා ආපහු මේ දෙක එකට mix එකේ වගේ තමයි යන්නේ නේ. අපිට වැඩිපුර එන එකක් කියන්න බෑ. අපි දැන් even එක purchase කරේ. අපි දැනට නිකන් odd එකක් purchase කරලා බලමු කොහොමද කරන්න කියලා බලන්න. හරි. odd එකට මම ready වෙනවා. 1යි 8යි 9යි. එහෙනම් මම මොන trade එකට එන්න උනා. ඔන්න ඒ trade එක අපි loss වුණා. හරි. 4 තමයි දෙකේම වෙලා තියෙන්නේ. කමක් නැහැ loss වුණාට. ඊළඟට මම මෙතෙන් ඇවිල්ලා මගේ result එක දාගන්නවා. මොකද තව trade මට 6ක් තියෙනවා. මේ 6 ඇතුළත එක trade එකක් තමයි මට win කරන්න තියෙන්නේ. 2.55න් ගමු අපි අපේ ඊළඟ trade එක. හරි. මේ
තාම අපිට හරියටම ඩිසයිඩ් කරන්න බෑ. මොකද මේ 4ත් percentage එක වැඩි. හරි. ආයි 9ක් තියෙන. කමන්න අපි ඔඩ් එකක් පර්චේස් කරමු. දෙකයි 7යි 9යි. ඔන්න මම ට්‍රේඩ් එරෙන්ට වුණා. ඔන්න ඒ ට්‍රේඩ් එකත් අපි වින් කරා. ඔන්න එහෙනම් රිසල්ට් එක විදිහට මම මෙතනින් දා ගන්නවා ට්‍රේඩ් එක වින් කරා කියලා. ඉතින් ඔන්න අපේ $27 ප්‍රොෆිට් එක මෙතනින් අපිට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේ ට්‍රේඩින් ස්ට්‍රැටජි කරන්නේ. ඉතින් ගොඩක් වැදගත් මේකෙදි වාගේ ස්පීඩ් එක හදාගන්න එක. මොකද නැත්තම් වැරදි ටික් වලින් ට්‍රේඩ් වලට එන්න වෙන්න පුළුවන්. එහෙම වුණොත් වාගේ ට්‍රේඩ් එක සම්පූර්ණයෙන්ම ලොස් වෙන්න පුළුවන්. ඒ වගේම තමයි දැන් මේ අපි කරා වගේ නිකන් ලාස්ට් ඩිජිට් ස්ටැට්ස් එක LDS එක බලලා කරන්න එපා. අනිවාර්යයෙන්ම LDS එක හරියටම තියෙන්න ඕනේ. මේක ඔයා කරද්දි ඔයාලට පැහැදිලිව පේන්න ඕනේ. මෙන්න මේ නම්බර්ස් තමයි මේ වෙලාවේදී වැඩිපුරම එන්නේ කියලා. ඉතින් ඒක අනුව තමයි ඔයා ඩිසයිඩ් කරන්න ඕනේ මම ඊවන්ද පර්චේස් කරන්නේ ඔඩ්ද පර්චේස් කරන්න කියලා. ස්පීඩ් එකයි LDS එකයි හරියටම බලන්න පුරුදු වෙන්න ඒක හදා ගන්න. එහෙම වුණොත් ඔයාටත් මේ ස්ට්‍රැටජි එකෙන් හරියට මේ වැඩේ කරන්න පුළුවන්. ඉතින් දැන් ඔයාලට පේන ට්‍රේඩ් 5ක් ඇතුළත 4ක්ම අපි ප්‍රොෆිට් කරලා තියෙන්නේ. මගේ ටාගට් එකත් අචීව් වෙලා තියෙන්නේ. මම වින් කරන්න බලාපොරොත්තු වෙච්ච ට්‍රේඩ් ගානත් මම වින් කරලා තියෙන්නේ. එහෙනම් මම ආයේ මෙතනින් එහාට ට්‍රේඩ් කරන්න යන්නේ නැහැ. 27.65 තියෙන එක 30ක් වෙලා නැවතුනොත් ලස්සනයි නේද කියලා හිතලා ආයෙ ට්‍රේඩ් කරන්න යන්නේ නැහැ. එහෙම කරොත් වෙන්නේ ඔය හොයපු 27ත් නැති වෙන එක. හරි. ඒ නිසා තමන්ගේ ප්ලෑන් එකක් හදාගත්තට පස්සේ ඒ ප්ලෑන් එකත් එක්ක දිගටම ඉන්න. එහෙම නැතුව වැඩේ සාර්ථක වෙනවා කියලා පේද්දී වැඩිපුර දේවල් කරන්න යන්න එපා. ඒ විදිහට ලස්සනට හිමීට වැඩේ අරගෙන යන්න. හරි. ඉතින් ඔන්න ඕක තමයි අද ඔයාලට අරගෙන ආපු වීඩියෝ එක. මම හිතනවා මේක ඔයාලට වැදගත් වෙන වීඩියෝ එකක් වෙන්න ඇති කියලා. ඉතින් මේ වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන් වීඩියෝ එකට ලයික් එකක් දාලා අපිව සබ්ස්ක්‍රයිබ් කරලා යන්න. ඒ වගේම තමයි ඔයාගේ යාළුවන් එක්කත් මේ වීඩියෝ එක ෂෙයා කරගන්න. එහෙනම් අදට අරගෙන ආපු වීඩියෝ එක මෙතනින් අපි ඉවර කරනවා. අලුත් වීඩියෝ එකකින් අපි ඉක්මනටම හම්බ වෙමු. ඔයාගේ ට්‍රේඩින් වැඩ කටයුතු හැම දෙයකටම good luck. All the best.